Welcome to EPAL channel. Lawsuit against you. ඔයාට වැටලා තියෙන ඇත්තටම නඩුවක්. අපි අපේ ව්‍යවහාරින් කිව්වත් නඩුවක් ඇත්තටම නඩුවක් මේ වැටලා තියෙන අවස්ථාවක්. ඉතින් මේ සම්බන්ධව briefly මම briefly කියන වෙනම වීඩියෝ එකක් කතා කරලා තියෙනවා. තව වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඉතින් මේකේ සාරාංශය වෙන්නේ අපිට unauthorized දේවල් සෙල් කරන්න එපා. අන්න ඒ දේ. ඉතින් මේ ටිකේ ගොඩාක්ම කතා වෙන්නේ ඒවා මොකද අපි ගොඩාක් කට්ටිය ඒවට මේ අහු වෙන නිසා. ඉතින් මේකේ මම උදාකාරවම දාලා තියෙන්නේ මේක ඇත්තටම මේ ෆලෝ කරන ඊපල් සහෝදරයට වෙච්ච දෙයක් තමයි ෂෙයා කරගත්තේ ගෲප් එකේ දාලා තියලා මම කිව්වා ඒක එවන්න කියලා. රයිට්. එතකොට මේ ලෝසූට් එකක් ආවොත් මොකද වෙන්නේ? ඔයාට එතකොට ඔයා දැන් වරදකාරයෙක් වෙලා තියෙනවා අධිකරණයේ ඉස්සරහා. රයිට්. end of the eBay road. මේක eBay එක ඉවරයි. ඇත්තටම ඉවරයි. මොකද ඔයාට බෑ අපිට ඇමරිකාවේ දැන් .com site එකේ තියෙනවා නම් ඇමරිකාවෙන් දාලා තියෙන නඩුවකට ඔයාලට මේ ඉඳලා පෙනී සිටින්න බෑ. ඉතින් ඔයාලට මෙතනින් මොටිව් එකක් නැති නිසා ඒගොල්ලෝ ඒක අයින් කරනවා. එතකොට PayPal එකත් ඔයාගේ බ්ලොක් කරනවා. ඔයාගේ තියෙන funds ඔක්කොම ඉවරයි. ඉතින් මේකේ තියෙන worst scenario එක තමයි eBay payments ආවට පස්සේ ඔයාලට මේකත් එක්ක සෙල්ලම් කරන්න බෑ. ඔයාව ඩිරෙක්ට්ලි ඒගොල්ලන්ට කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඉස්සරහට මොන විදියට මේක හැඩ ගැහිලා මොන විදියට අපිට ලෝස් එයිද දන්නේ නැහැ. නීතිමය පියවර අපිට කොහොම එයිද දන්නේ නැහැ. හැබැයි මොන කරත් ඔයා එතකොට අධිකරණයක් ඉදිරියේ වරදකාරයෙක් වෙනවා. ඉතින් ඒකයි කියන්නේ මම හැම වෙලේම මේ වීඩියෝ පටන් ගත්ත දවසේ ඉඳන් මම කියන්නේ මේ අපිට unauthorized දේවල් කරන්න යන්න එපා. ඔයා genuine sell කරන්න. ඇත්තටම සෙල් කරන කෙනෙක්ට අවංකව තියෙනවා නම් රයිට් අපි ජෙනුයින් ප්‍රොඩක්ට් එක හරි විදිහට සෙල් කරනවා කියලා ගැටලුවක් වෙන්නේ නැහැ. අපි මේ දේවල් කරන්න යන නිසා තමයි සමහර ලාවට දැන් මේ තියෙන සහෝදරයත් නොදැන කරපු දෙයක්. ඒ කියන්නේ අපි දන්නේ නැහැ මොකද්ද බ්‍රෑන්ඩ් එක මෙහෙම කියලා. ඉතින් ඒකයි මම කියන බ්‍රෑන්ඩ් අවයර්නස් එකක් ගන්න හැම වෙලෙම සර්ච් කරන්න. Google එකේ සර්ච් කරන්න පුළුවන් මේක මොකද්ද? මේක හොයලා බලලා කරන්න. මොකද ඒක නෑ ඒ බ්‍රෑන්ඩ් නැති ඕන තරම් කරන්න පුළුවන් item ගැන මම වෙනම playlist එකක් හදලා තියෙනවා items try කියලා. ඒකෙන් ලොකු knowledge එකක් ගන්න පුළුවන්. හරි අපි කෙලින්ම යමු අපි යමු ගිහිල්ලා බලමු මොකද්ද මේ issue එක කියලා. එතකොට ඒ සහෝදරට එවලා තිබ්බේ මෙන්න මේ වගේ email එකක් එනවා එයාගේ personal email එකටම. ඒ කියන්නේ eBay එකත් එක්ක සම්බන්ධ වෙන email එකට. මේක කියලා තියෙනවා registered කියලා මම වෙලා ඔය තියෙන කියන්නේ මේක දැන් අපිට සාමාන්‍යයෙන් තැපෑලෙන් එනවා වගේ තමයි එන්නේ. notice of lawsuit and order to show cause කියලා නම්බර් එක දාලා defendant කියලා ආව mention කරලා තියෙනවා. මෙයාගේ user name එක තමයි මෙතන තියෙන්නේ. right එතකොට counselor කියන කට්ටිය ඉන්නවා. ඉතින් මෙහෙමයි මේකට මමත් මුහුණ දීලා තියෙනවා. මගේ එක අවස්ථාවක ඇමරිකාවේ තියෙන බෑන්ඩ් එකක තියෙන පෝස්ට් එකක් විකුණලා මටත් මේක වුණා. එතකොට මට මේකෙන් ගැලවෙන්න හැකියාවක් තිබ්බේ නැහැ. මොකද මගේ පාර්ට්නර් ඉන්නේ ඇමරිකාවේ නිසා එයාගේ නමට තියෙන නිසා එයාට තමයි ආවේ. ඉතින් එයාට පෙනී සිටින තිබ්බා මේකෙදි. හැබැයි මේකේ තියෙන වෙබ්සයිට් එකකින් ඒගොල්ලෝ ඔන්ලයින් මේවට සොලියුෂන්ස් දෙනවා. මොකද ඔන්ලයින් තමයි මේවා වෙන නිසා. එතකොට ඉන් පර්සන් ඒගොල්ලන්ට එන්න බැරි නිසා තමයි මේක කරන්නේ. ඉතින් මේක මේගොල්ලන්ගේ ඕෆ් ෂෝ ඒ කියන්නේ ඒගොල්ලන්ගේ රටින් පිටට ගිහිල්ලා කරන කට්ටිය ඉන්න නිසා තමයි මේගොල්ලෝ මේ වගේ ප්ලැට්ෆෝම්ස් හදලා තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේක අපි ගාව සල්ලි තියෙනවා නම් ඔන්ලයින් ඒගොල්ලන් එක්ක කතා කරලා මේකට සොලියුෂන් එකක් ගන්න. ඒගොල්ලෝ එක ගාණක් දෙනවා රයිට් මේක කරන්න කියලා. ඉතින් මම මගේ පාර්ට්නර් අපි කතා කරලා අපේ හිටින ලෝ මේ ෆර්ම් එකට කතා කරලා ඩොලර් 1200කට ඒක සෙටල් කරගත්තා. එතකොට අපේ PayPal එක රිලීස් කරා eBay එකත් අපිට ලබා දුන්නා. හැබැයි අපි ගිහිල්ලා මේක කරන අපේ ඩොලර් ලොකු ගාණක් ගෙවන්න වෙනවා. ඉතින් ඒගොල්ලෝ දන්නවා මේක මෙහෙමයි කියලා. ඉතින් අපි එකට කුඩක් දේවල් කිව්වා. අපි මේක මේ හවුස් හෝල්ඩ් විදියට කරන්නේ. ගෙදර අපි පොඩි ඉන්කම් එකක් ගන්න කරන්නේ මහ පරිමාණයෙන් නෙමෙයි. ඔයගොල්ලෝ බලන්න ඕන ට්‍රැක් රෙකෝඩ් එකක් කරා අපි ලොකුවට කරලා නැහැ. පොඩි මේ amount එකක් ගන්න අපි ඩොලර් 1000 ප්‍රොෆිට් එකක් තියන්න. අනේ වගේ අපි කතා කරලා කිව්වා මෙහෙමයි කියලා. බඩු ගන්නෙත් මේ වගේ සයිට්ස් වලින් එහෙමයි කියලා ඔක්කොම ඉන්ෆර්මේෂන් ටික දීලා කන්සිඩර් කරලා තමයි ඒ අවස්ථාව අපිට දුන්නේ. ඉතින් අපිට ලංකාවේ අපි හිතනකොට ඩොලර් 1000ක් එකපාරටම දෙන්න අපි කාටවත් හැකියාවක් නැහැ. right එතකොට අපි බලන්න ඕන කොහොමද මේකට මුහුණ දෙන්නේ. මුහුණ දෙන්න තියෙන අවකාශය ඔයාට සල්ලි තියෙනවා නම් ඔයාට මේක ඉදිරියට කරන් යන්න පුළුවන්. ඔයාට කතා කරලා මේක ක්ලෝස් කරලා දාන්න පුළුවන්. ඒ ලෝ ෆර්ම් එකට කතා කරලා. නැත්තම් ඉතින් මේ ගැන 99.9%ක්ම කරන්න තියෙන්නේ මේක අතහැරලා දාන එක තමයි. ඉතින් මේක අතහැරලා දාන එකේ අනිත් ස්ටෙප් එක තමයි අපිට කවදා හරි මේකට මුහුණ දෙන්න සිදු වෙයිද? ඔන්න ඔය ප්‍රශ්නාර්ථ තියෙනවා. ඒකට සොලියුෂන් එකක් මට හිතා ගන්නත් බෑ. කොහොමද අපිට ලංකාව ඇතුළට ඇවිල්ලා මේගොල්ලෝ මේකට කියයිද කොහොමද කියලා. මොකද හොඳ බ්‍රෑන්ඩඩ් තියෙන හොඳ ඔතොරිටි එකක් තියෙන මේ බ්‍රෑන්ඩ් එකක් කළා මොන හරි අවුනොත් වාට කියන්නේ ඒගොල්ලෝ නිකන් ඉන්න දෙන එකක් නැහැ.
rules regulation හැදෙයි. මොකද online sell කරනකොට ඒවා වෙනස් වෙනවා. ඉතින් ඔයාව අත ළඟටම ඇවිල්ලා අල්ලගන්න හැකියාව තියෙයි මෙහි law firm වලට කතා කරලා. ඉතින් අපි බොහොම සුරක්ෂිතව කරන්න ඕන. මේක බය ගැන්වීමක් නෙමෙයි, දිරිගැන්වීමක් හරියට කරන්න. ඒ පැත්ත හිතන්න. ඉතින් ඒකම හැම වෙලෙම කියන්නේ fake brands ඒවා කරන්න යන්න එපා. කවදා හරි දවසක අහු වෙනවා. ඉතින් මේ extreme level එක විදියට දැන් low cases ඕපලා ඉස්සර මේවා මෙහෙම තිබ්බේ නැහැ. දැන් එනවා. ඉදිරියටත් එනවා. ඉදිරියට මීට වඩා දේවල් එයි. ඉතින් ඒක නිසා platform වල sell කරනකොට හරියටම බලන්න බොහොම සුරක්ෂිතව කරන්න. right එතකොට මෙතන mention කළාම තියෙනවා මම මේක වහන්න නැතුව තිබ්බේ එකයි මෙතන එතන registered mail කියලා තියෙනවා ලොකුවට මේවා කරලා right එතකොට we are legal counsel to all star marketing group මෙන්න මේකේ තියෙන ඒවා කිසි දෙයක් කරන්න එපා search කරලා බලන්න මොකද්ද කියලා බලන්න එතකොට තේරෙයි right මේවා කරන්න බෑ කියලා ඉතින් මේ සහෝදරයන් නොදැනුවත් කරපු නිසා ඉතින් ඕගලන්ටත් දැනගන්න පුළුවන් මේ ටික කරන්න ආයි මේවා කරන්න එපා ඉතින් මේක අර professional විදිහට මේගොල්ලෝ එවලා තියෙන all star against you defendant ඒවා කියලා මේක attachment එක තුමා attachment එක ගත්තේ නැහැ right එතකොට මෙන්න මේ ටික තමයි පොඩ්ඩක් බලා ගන්න තියෙන්නේ the court entered මේ කියන්නේ information ටික දීලා තියෙනවා ඕගොල්ලන් වාගේ තියෙන funds ටික ඒගොල්ලෝ hold කරන එක තමයි financial institution එක කියන්නේ මේකේ තියෙන මොනවාද PayPal එකේ තියෙන funds එක ගැන තමයි ඒගොල්ලෝ mention කරලා තියෙන්නේ ඒක ඉතින් ඒගොල්ලෝ කෙලින්ම hold කරලා තමයි තියෙන්නේ මගේ එකෙත් මට මතක විදියට මම හිතන්නේ මගේ පාර්ට්නර් එකේ අපේ ඩොලර් 7000 හරි 8000 හරි ඔම හෝල්ඩ් එකක් තමයි තිබ්බේ. ඉතින් ඒක ඩොලර් 1000කට මේව කළා තමයි අපි මේ ගොඩ දාගත්තෙත් අපි කතා කරලා මේව කරගත්තෙත් ඒගොල්ලන්ට කියලා. ඉතින් අපිට chance එක ලංකාවේ ඉසල කෙනෙක් විදිහට ගිහිල්ලා තියෙන chance එක ගොඩක් අඩු වෙයි අපිට නැවත ගන්න. මොකද ඒගොල්ලෝ බලන්නෙම පුළුවන් තරම් අපිව ඒ රැහැනෙම තියලා මේ අපෙන් අවශ්‍ය දේ ගන්න. ඉතින් ගොඩාක් දුරට ඉතින් මේ eBay එක අමතක කරලා දාන තමයි වෙන්නේ මේ වගේ වුණොත්. ඔයගේ ඇත්ත නමින් කරනවා නම් තවත් ගැටලුවක් තියෙනවා. ඉදිරියට මොනවා හරි වෙන්න පුළුවන්ද කියන එක. ඉතින් මම කියන්නේත් ඒක උගන්නන තැන් වලට බොහොම මේ කාරුණිකව ඉල්ලන්නෙත් ඒකයි මම දන්නේ බලයිද කොහොම ගණීද කියලා. ඉතින් මේ වගේ දේවල් කරලා අපි අපේ ශ්‍රී ලාංකිකයන්ටම තමයි ප්‍රශ්න වෙන්නේ. වෙන කාටවත් නෙමෙයි. අපි හරි දේ උගන්නනවා අපිට ප්‍රශ්න නැහැ. අපි වැරදි උගන්නලා අපි තව මේවා වපුරනවා නම් එහෙනම් අපිට ප්‍රශ්නයක් වෙනවා. අපි කරන දේත් ප්‍රශ්නයක් වෙනවා. ඉතින් මම channel එකකින් පුළුවන් තරම් try කරන්නේ risk factor එක ගොඩාක් අඩු කරන්න. බිඳුවටම අඩු කරන්න මට හැකි නම් මම try කරනවා. ඉතින් මම විශ්වාස කරලා follow කරනවා නම් හොඳ හයියක් තියෙනවා නම් ඉවසීමෙන් මේක කරගන්න මේවට මුහුණ දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපි නොදැනුවත් කරන දේවල් තියෙනවා. මම නොදැනුවත් කරන දේවල් නෙවෙයි. අපි දැනගෙන කරන දේවල් ගොඩක් තියෙනවා. අපි branded දේවල් කරනවා. fake brand විකුණනවා. right එතකොට item යවන්න නැතුව ඉන්නවා. අන්න ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් customer කෙනෙක්ට ඉදිරියට හැකි වෙයි ඒකට මේ කේස් එකක් ඕපන් කරන්න. ඒ කියන්නේ lawsuit එකක් ඕපන් කරන්න හැකියාව තියෙයි. හරි නමෙන් ඉන්නවනම්. right මොකද information තියෙනවා අපිට PayPal එකට කතා කරලා අපි bank details ගන්න පුළුවන්. හැමතැනින්ම ring ගන්න පුළුවන්. අපි දන්නවා කොච්චර network එකක්ද තියෙන්නේ කියලා globally. ඉතින් හැමතැනින්ම details එක අරගෙන කවදාද දවසක මේ වුණොත් බේර ගන්න ඔයාටම ඔයා විතරයි ඉතුරු වෙන්නේ. අන්න ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. මේක ඇත්තටම ගොඩාක් important දෙයක් අපිට මේ සම්බන්ධව දැනගන්න. මේක නොසලකා හරින්න එපා. ලොකු දෙයක් මම අර වීඩියෝ එකක් කියලා තින්නේ ඒකයි. මේ information ටික ඔක්කොම එක දීලා තියෙන්නේ මේගොල්ලෝ එවලක් තියෙනවා right මේකට මේ වෙන්නේ මෙමය කියලා. මේකේ complaint එක 21 days වලින් මේව කරේ නැත්නම් in default එක court එක issue කරනවා කියලා තියෙනවා judgement එකක් against defendant against judgement එකකුත් දෙනවා. judgement එක ඉතින් ගොඩක් දුරට මේක මේ වෙන්නේ නැත්නම් මොන විදිහකට යයිද දන්නේ නැහැ. ඉතින් in person ඇමරිකාවේ නැති නිසා ගැටලුවක් නැහැ. හැබැයි ඒක කොහොම ඉදිරියට වෙයිද කියන එක ප්‍රශ්නයක් තියෙන ප්‍රශ්නාර්ථයක්. ඒක නිසා බොහොම පරිස්සමෙන් කරන දේ කරන්න, බොහොම පරිස්සමෙන් සෙල් කරන්න. ඉතින් ආයි කියන්නේ ඒකයි නොකර මේ කරන්න බැරි කරන්න ඕනේ දේවල් කරන්න නැතුව හරි දේ කරන්න. එතකොට මේ වලින් බේරිලා හරියාකාරව කරනවා. බේරෙන්න දෙයක්වත් නැහැ. හරියාකාරව කරගෙන යාමට හැකි. beware do the correct thing. හරියට බලන්න හැම වෙලේම හරි දේ කරන්න. හරි දේ කරනවා නම් කාටවත් වරදින්න නම් විදියක් නැහැ. මම හැම වෙලේම මගේ channel එකකින් මගේ group එකකින් මම හැමේටම කියන්නේ එකයි හරි දේ කරන්න. ඉතින් ඔයා කොච්චර ඔයාට තියෙනවද confidence එකක් මට මේක අමාරුවෙන් හරි කරගන්න පුළුවන් බොහොම මේ ඉවසීමෙන් කරන්න පුළුවන්ද කියන එක ඔයා හිතන්න. එතකොට මේකේ ගැටලුවක් මතුවෙන්නේ නැහැ. මම හිතනවා මේකෙන් ලොකු advice එකක් ලැබෙන්නේ නැති කියලා ඔයාගේ ජීවිතේටත් ඔයා කරන දේටත් කරගෙන යන දේටත්
right? And good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එකේ තියෙනවා EPL Hub English language එක subscribe කරන්න. ඊට අමතරව අපේ අක්ෂකයා channel එක තියෙනවා. ඒ සම්බන්ධව information description එකේ තියෙනවා. EPL Hub group එක තියෙනවා. EPL page එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා ඔයාගේ දැනුම වර්ධනය කරගෙන safely sell කරන්න තියෙන risk factor එක හැම වෙලෙම දැනගෙන. එතකොට කිසිම ගැටලුවක් නැහැ. ඔයා දන්නවා ඔයාගේ යන්න පුළුවන් පරාසය. Right? එහෙනම් බොහොම ස්තුතියි. All the very best. Bring models to Sri Lanka. Happy selling.